Hi guys, ඔයාලට සුබ දවසක්. මං අද ඔයාලට ගෙනත් තියෙනවා අලුත්ම ටෙස්ට්නෙට් එකක්. මේක තමා Nitro Farming testnet එක. මේක ඔයාලා මිස් කරගන්න නැතුව කරගන්න. මේක හොඳ ටෙස්ට්නෙට් එකක්. මේක ඔයාලට බලන්න පුළුවන්. මෙයාලගේ X account එකට ගියාට පස්සේ මෙන්න මෙහෙම මෙයාලා මේක ඔයාලා විස්තර දාලා තිනවා. ඔයාලට ඒකේ ඔයාලා විස්තර බලලා ඉවරලා මේක හරියට කරගන්න පුළුවන්. මං අද ඔයාලට කියලා දෙන්නම් මේක කොහොමද හරියටම කරගන්නේ කියලා. අපි මුලින්ම එහෙනම් යමු වීඩියෝ එකට. හරි ගයිස්, එහෙනම් ඔයාලට මෙන්න මෙතනට එන ලින්ක් එක මං දාලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ, නැත්තම් ඔයාලට මං ටෙලිග්‍රෑම් ගෲප් එකට ජොයින් වෙලා ඒකෙත් මම ස්ටෙප් එකෙන් ස්ටෙප් එක ඔයාලට දාලා තියෙනවා මේක කොහොමද කරගන්නේ කියලා. ඒකෙන් ඔයාලට එන්නත් පුළුවන්. ආවට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා. ඊට පස්සේ යාළුවනේ ඔයාලට පෙන්නනවා මෙන්න මෙතන connect to wallet කියලා. ඔයාලා මෙතන connect to wallet කියන එක ඔයාලා ටික් කරන්න. ටික් කරලා පස්සේ මෙන්න මෙහෙම ඔයාලා MetaMask එක ඔයාලා දෙන්න. ඔයාලට අනිවාර්යයෙන් MetaMask account එකක් තියෙන්න ඕනේ. ඊට පස්සේ guys මෙන්න මේ වගේ එනවා ඔයාලා මෙතන කනෙක්ට් කරන්න. ඔයාලට ආයි එනවා මේක කන්ෆර්ම් කරන්න කියලා එකක්. ඇප්‍රූව් කරන්න එනවා. ඇප්‍රූව් කරන්න ඔයාලා ඊට පස්සේ. ඔයාලා මේක පෙලක් වෙලාවට ඔයාලා මේවා එරර් එන්න පුළුවන්. ඒක ගැන ඔයාලා වැඩි හිතන්න එපා. ආයි ඔයාලා try කරන්න අනිවාර්යයෙන් මේක හරියනවා. ඔයාලා දැන් ආයි මෙතන කන්ෆර්ම් කරගන්න. හරි ගයිස්, එතකොට ඔයාලා මෙන්න මෙහෙම, ඔයාලා වොලට් කනෙක්ට් වෙනවා. ඊට පස්සේ ඔයාලා, මෙතන ඔයාලා පෙන්නනවා මෙන්න මෙතන උඩ ඒක උඩ ඔයාලා ටික් කරන්න. ඒක ටික් කරාට පස්සේ ඔයා හරි ගයිස්, ඔයාලා ඊට පස්සේ මෙන්න මේ වගේ පේජ් එක ඕපන් වෙනවා. ඕපන් වුණාට පස්සේ ඔයාලට මං කියන්න මේක කොහොමද කරගෙන යන්නේ කියලා. මෙතන ඔයාලා මුලින්ම පල්ලෙහාට එන්න. මෙතන පෙන්නනවා ඔයාලගේ මේකේ ගයිස් තියෙන්නේ ටාස්ක් කරගෙන යන්න තමා, ටාස්ක් කරන්න තමා තියෙන්නේ. ටාස්ක් කරලා ඉවරලා තමන්ගේ ලෙවල් එක අප් කරගන්න තමා තියෙන්නේ මේකේ. මේක ඩේලි ඇවිල්ලා ඉවරලා මේකේ ක්ලේම් කරගන්න තියෙනවා. ඒ වගේ ඩේලි චෙකින් තියෙනවා නේ. ඔයාලට පේනවනේ මෙතන ඔයාලට ඩේලි චෙකින් එක කරගන්න පුළුවන්. මෙහෙම ඩේලි චෙකින් එක හැමදාම ඔයාලා කරගන්න. මේක දවස් 17ක් තියෙනවා. මේක ඊට පස්සේ ආයේ අලුතෙන් නෙක්ස්ට් ටාස්ක් මොනවා හරි එන්න පුළුවන් ඊට පස්සේ ඔයාලට. හරිද? ඉතින් ඔයාලා මේ ටික හරියට කරගන්න දැම්ම. ඊට පස්සේ ඔයාලට මෙතන, ටෙලිග්‍රෑම් එක කනෙක්ට් කරන්න කියනවා. මං ඒවා දැන් කරන්නේ නෑ. ඔයාලට මේවා, කරගන්න පුළුවන්. මේක ලේසි දේවල් ටිකක් තියෙන්නේ මේවා කරගන්න. ඔයාලට ඊට පස්සේ මෙතන රෙෆරල් කරන්න පුළුවන් යාළුවන්ට. ඊට පස්සේ ඔයාලට Discord account එකට account එක මේ කනෙක්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතන X එක, X account එක කනෙක්ට් කරන්න මං X එක කියනවා. ඔයාලට මෙන්න මෙහෙම X account එක කනෙක්ට් කරාට පස්සේ ඔයාලට guys මෙන්න මෙහෙම, පල්ලෙහාට එන්න. ඊට පස්සේ ඔයාලා X account එක කනෙක්ට් කරාට පස්සේ ඔයාලට මෙතන X account එක කනෙක්ට් කරාට පස්සේ එතන ටාස්ක් ටිකක් පෙන්වනවා X account එකේ. ඒ කියන්නේ ෆලෝ කරන්න, ලයික් කරන්න, අන්න ඒ වගේ ටිකක් තමයි ඔයාලට තියෙන්නේ. තව පෝස්ට් දාන්න තියෙනවා. ඒ වගේ දේවල් ටිකක් තියෙන සරල ටාස්ක් ටික ඔයාලා ඒ ටික හරියට කරගන්න. මං වීඩියෝ එක දිග් ගැස්සෙන හින්දා මං ඒවා ඔයාලට කරන විදිහ කියන්න යන්නේ නෑ. ඔයාලට තියෙනවා මෙතන ඔයාගේ, යූසර් නේම් එක ගාවට මෙතන, මෙන්න මේ එයාලගේ, එයාඩ්‍රොප් එකේ නම දාන්න කියනවා. ඒ වගේ සරල ටාස්ක් ටිකක් තියෙන ඩේලි ඔයාලට ටාස්ක් එනවා. ඒ ටාස්ක් ටික කම්ප්ලීට් කරලා ඔයාලා හොඳ රිවර්ඩ් එකට යන්න කියලා මං ඔයාලට, ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මගේ ටෙලිග්‍රෑම් ගෲප් එකට ජොයින් වෙලා දන්නේ නැති මොනවා හරි තියෙනවා නම් අප්ඩේට් එහෙම දැනගන්න ඕන නම් ඒකට ජොයින් වෙන්න. ඊළඟට මං ඔයාලට මෙන්න මෙතන ක්ලේම් කරන්න කියලා තියෙන ඒක ඔයාලට ක්ලේම් කරගන්න පුළුවන්. ඩේලි ඔයාලට ඒක ඇවිල්ලා ක්ලේම් කරගන්න පුළුවන්. ඊට පස්සේ දවසින් දවස ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ලීඩර් බෝඩ් එක. මෙතන ලීඩර් බෝඩ් එකේ දැන් පළවෙනියට ඉන්න එක්කෙනා ඉන්නවා. එයා 22735ක් ඉන්නවා. එයාගේ පොයින්ට් ප්‍රමාණය SP කියන ටික. ඊට පස්සේ මෙහෙම ඔයාලට බලා ගන්න පුළුවන්. තාම මේක අලුත් එකක් ගයිස්, මේක කරගන්න මිස් කරගන්න එපා. ඒ වගේම ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මගේ channel එක subscribe කරලා bell icon එක ඕල් දාලා තියාගන්න. මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම නොටිෆිකේෂන් එකක් මාර්ගයෙන් ලබා ගන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්. මං අද ඔයාලෙන් සමුගන්නවා.